සුද්ද ජහර. මේ බද්දගේ පහන්. දැකපන් හුතු මේක තමයි සුද්ද දුන්න දහම. භාග භාග තොපි අඬනවා තාම. නිකම්බෝ වරෙන් හුත්තු මම පෙන්නන්නම් පහර. අහල පහල දෙයියෝ නෑ. අරන් යන්න එන්නේ නෑ. දැකපන් හුත්තු කරත්තෙට මං ආවොත් එන්නේ නෑ. පොඩි උන්ගේ කලාව දැන් මුඩුක්කුවේ කතාව. කවුද ආවේ මරන්න හුත්තෝ? මේ ප්‍රභාව. උඹේ රොඩු හුත්තෝ කවුද ගැහුවේ කුඩු? අහල පහල බල්ලෝ කියයි තොපිලා ගහපු බඩු. හලෝ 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 මචංලා, ඉතින් අපිත් ඉතින් කාලෙකින් සෙට් වුණා වීඩියෝ එකකට. ඉතින් කොහොමද ඔයාලට? සැපෙන් සනීපෙන් ඉන්නවද? ඉතින් අපි අද කතා කරන්න යන්නේ මොකද්ද කියලා ඔයගොල්ලෝ තම්බ්නේල් එකේම දකින්න ඇතිනේ. මචං කෙලින්ම මචං දුක හිතෙන සීන් එකක් තමයි ඉතින්. Free Fire PUBG වැනි ඔන්ලයින් ගේම් නැති වෙනවා. ඒක ඇත්තද? අපි එහෙනම් ගිහිලා වීඩියෝ එකටම ගිහිලා බලමු. මචංලා මේකනේ බං සීන් එක. දැන් අර බං ඉන්දියාවට බං ෆ්‍රී ෆයර් නැති වුණා. ඒගොල්ලන් ආරක්ෂිත මොකද්ද සීන් එක නිසා. ඒකට නැති කරලා ඒගොල්ලන්ට ඉන්දියන් මොකද්ද ෆ්‍රී ෆයර් මොඩ් එකක් දීලානේ තියෙන්නේ. අන්න ඒ වගේ ශ්‍රී ලංකාවට නැති වෙයිද කියලා කියන්න බෑ. මොකද බං වඳුරෙක් පැනලා ගේම් එක නැති වෙන ලයින් එකටනේ බං මේ දේශපාලනඥයෝ වැඩ කරන්නේ. එම නිසා ගේම් එකට නඩු වැටෙන නිසා බං ඔක නැති වෙන්න ඉඩ තියෙනවා. ඔයගොල්ලෝ බං ගේම් එක ගහනකොට බං කුණු හarp මනම් කියන්න එපා. ඔයගොල්ලෝ බං ගහන විදිහට ගහපල්ලා, හැක් දාන් ගහන්න එපා. තමන්ගේම ප්ලේන් වලින් ගහපල්ලා. ගේම් එක අපිට එතකොට තව ගොඩාක් දවස් තියාගන්න පුළුවන්. අපිට ඉතින් ගේම් එක ගොඩක් වටිනවා මචං. ටොප් අප් කරපු ඇකවුන්ට් සේරම නැති කරගන්න එපා නිකන් හැක් දාන් ගහලා. පැනලා දාන් ගහලා. වැඩක් නෑ නේ බං. එහෙනම් අපි දැන් ගැම්මට ඉතින් මේ බය වෙන්න එපා. ඉතින් නැති වෙන එකක් නෑ කියන්න බෑ ඒත් බං ඩොලර් එක තව ඉහළ ගියොත් ටොප් අප් කරන චාන්ස් උත් නැති කරાવી. ඒ වුණාට ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඉන්දියන් වර්ෂන් එක වගේ නැති වුණොත් ශ්‍රී ලංකන් වර්ෂන් එකකුත් ඒවි. අපි බලමු, නැති වෙන එකක් නෑ. නැති වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරමු අපි. එහෙනම් ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු මචන්ලා. ඉතින් මචන්ලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ට යන්න අපට සබ් එකක් දෙන්න. ඉතින් ගැම්මට ඉතින් බං. ඉතින් ඔය කුහක නොවේ ලයික් බටන් එක සබ්ස්ක්‍රයිබ් බටන් එක බං යා. ඉතින් ගැම්මට එහෙනම් ඉතින් අපි ගියා. බයි බයි. සද්දෙ මොකෝ තරාවි මමයි ඔබේ මනාලි යන්කෝ දුර අයාලි එක රටාවකට.